සාමාන්‍යයෙන් සෙරෙප්පු, කුඩ, පාලං, ඒ දඬු, හැරමිටි ඒ ඔක්කොම මම්මාවත්, සක්මන් ඒ ඔක්කොම අයිති යාන වාහන පූජාවලට. ඒකෙන් ගොඩාක් සංසාරේ සැප ලැබෙනවා. ඊළඟට තමයි දැන් අපි ගත්තොත් එහෙම පාවහන් පූජාව, එක රහතන් වහන්සේ නමක් කියනවා කලින් ජීවිතේ මම කරගත්ත පින මේකයි කියනවා. ඒ තමයි ඒ ඒ ඒ ස්වාමීන් වහන්සේ කලින් ජීවිතේ ඉඳලා තියෙනවා මේ එක උපාසකයෙක් වෙලා එයාගේ පුතා පසේ බුදු වෙලා. ඊට පස්සේ තමන්ගේ පුතා හොයාගෙන යනකොට ඒ පසේ බුදුරජාණන් වහන්සේ පාරේ අවුවේ වඩිනවා. වඩිනකොට ඉක්මනට අර උපාසක මහත්තයා තමන්ගේ පාවහන් දෙක ගලවලා අර ස්වාමීන් වහන්සේ ඉස්සරහා තියලා පූජා කළා. පූජා කරනකොටම හිතුවා, එම්බා පාවහන් සඟල නුඹද මාව දුකෙන් නිදහස් කරත්වා. එම්බා පාවහන් සඟල නුඹ මාව නිවනට රැගෙන යත්වා.